මාතර මහාමාය බාලිකාව ඉගෙන ගන්න කාලේ අපේ ඉස්කෝලේ තිබුණේ නැහැ පුස්තකාලයක්. මම දන්නේ නැහැ මාතර ප්‍රධාන බාලිකා පාසලක එක හැමුණේ කොහොමද කියලා. හැබැයි මට තිබුණා කියවන පිස්සුව. මම හිතන්නේ මේ වයසේ අපි හැමෝම ගොඩ දෙනෙට තියෙන එක. ඉතින් ඒ කාලේ අපේ ගෙදර තිබුණ සෝවියට් රුසියන් පොත් මම ඒව කියුවා. හැබැයි ඒවට වඩා අපි කැමති විවිධත්වයක් තියෙන තව පොත් කියවන්න. හැබැයි හැම අවස්ථාවක් හම්බ වෙන්නේ නැහැ. තාත්තගේ නැන්දෙන පොත් වලට අමතව විවිධ පත්තරේ රූපවාහිනිය ඇරුණකොට අර අපිට කියවීමක් ගන්න ලෝකේ ගැන දැනගන්න තිබුණේ කුමාරතුංග මුනිදාස පුස්තකාලය. ඉතින් ওই පුස්තකාලයෙන් අපිට දෙන්නේ නැහැ පොත්. මොකද අපි දුම්රිය නිවාසවල හිටියේ. ඒක නිසා අර සාමාන්‍ය පුස්තකාලවල තියෙනවනේ අර తాවකාලික පදිංචි කරුවන්ට දෙන්නේ නැහැ. මේ කිලෝමීටර් ගාණක් ඇතුලේ අයට විතරයි පදිංචි අයට දෙන්නේ සමාජගත. හැබැයි ඉතින් ඒ තීරණ අපේ ජීවිතවල අර හොඳම මේ කියවි ගන්න තිබෙන නිදහස තිබිච්ච අපේ චින්තනය හැදෙන්න තිබිච්ච මග අවහිර කරපු නීති පද්ධතින් උනා. ඉතින් මේ කාලෙදී අපි ඉතින් හරි අර මේ කුතුහලයෙන් පිපාසයක් තිබුණනේ කියවන්න. ඉතින් ඔය ඉන්න අතර මම හිතන්නේ මේ මම පුංචි පන්තියේදී පහේදී විතර පහේ පන්තියේදී විතර කවුරු හරි කෙනෙක් මට කියනවා යාපනයේ පුස්තකාලයකට ගිනි තියලා තිබුණා කියලා. ඒතකොට මට එකපාර මතක් වුණේ මේ අපිට කියවන්න මෙහි පුස්තකාලයක් නැතුව පුස්තකාලෙ ගිනි තිබ්බේ කවුද කියලා. ඒතර දන්නේ නැහැ. අගක් දන්නේ නැහැ. මුලක් මොකවත්ම අපි දන්නේ නැහැ. හැබැයි ඒක හරි වේදනාවක් විදිහට අර පුංචි කමට හිතේ. මොකද මං ගණිතයේ පැත්තට දක්ෂ හිම ළමයි නෙමෙයි. මං කැමති පොතක් එක්ක කොහේ හරි අස්සක වාඩි වෙලා ඉන්න. ඒ දේවල් වලට. ඒතකොට මට වැඩියෙන් දෙන්නේ එහෙම දෙයක් කිව්වහමනේ ඊට අමතරව ඕක තිබුණා. ඉතින් අර යාපනයටත් ආසාවක් තිබුණ ඔය අපේ පුංචි පන්තික පොතක තිබ්බා පාඩමක්. ඒකත් එක්ක ඉතින් අපි හිතුවේ කවදාවත් අපිට ළඟා වෙන්න බැරි ලෝකයක් වෙන්නේ නැති. අපි දකුණේ හිතා ගන්නත් බෑ. අපි කොළඹට එන්නේ බොහොම හදිසියෙන්. එහෙම එක යාපනය කියන එක දන්නේම නැහැ. අපි දැන් නිකන් අර යාපනය කියන්නේ මේ අපේ සිතියමේ අර මායිම් සලකුණක් විතරයි වගේ එකක් තමයි අපේ ඔළුවල තිබුණේ කාලේ. ඉතින් අර දුක තිබුණා මේ මගේ ඔළුවේ. ඉතින් පස්සේ කාලෙක මන් දන්නේ දෛවය කොහොමද මේ සැලකුවද කියලා. එහෙම පොතක් එහෙම පුස්තකාලයක් තිබ්බේ නැති තැනක ඉස්කෝලේක ඉගෙන ගත්ත ළමයට ලංකාවේ විශාලම පොත් එකතුව තියෙන පේරාදෙණිය පුස්තකාලේ මට පාවිච්චි කරන්න ලැබෙනවා. ඊට දෙවනුව ටික දවසකට පස්සේ මට හම්බ වෙනවා අනිත් පැත්තේ විශාලම පුස්තක මේ විශ්වවිද්‍යාල නොවන තැනක විශාලම පොත් එකතුවේ තියෙන ජාතික කෞතුකාගාර පුස්තකාලේ රැකියාව කරන්න. මම හිතනවා ජීවිතේ අපිට සලකනවා දෛවය විවිධ විදිහට. හැබැයි මේ හැමතැනටම එන්න කලින් අර හිතේ තිබිච්ච දුක තමයි යාපනයේ පුස්තකාලය ගැන හොයන්න ඕන උනේ. ඉතින් දිගින් දිගට මම පුවත්පත් කලාවේදිනියක් විදිහට මව්බිම් පුවත්පතේ වැඩ කරන කාලෙවෙදී මම යාපනයේ යන්න ගන්නවා. එතකොට ඒ ගැන හොයන්න පටන් ගන්නවා. ප්‍රවීණ මාධ්‍යවේදීන්ගෙන් මම අහනවා ඒ කාලේ මේක ගිනි තියද්දි කොහොමද වුනේ? මොකද ඒ වෙදි මම ඉපදිලා නැහැ. ඉතින් මම අහනවා මේක. එතකොට කියනවා මෙන්න මේ හවල්ලු තමයි මේකට මූලික වුණා කියලා අපි විශ්වාස කරන්නේ. ඉතින් ඒ කරුණු කාලයක් තිස්සේ අර හිතේ පැසව තිබුණා. ඒව පස්සේ කාලෙක කවි විදිහට එළියට ආවා. ඒව මම දන්නේ මම කවි කියන මාධ්‍ය මම තෝරගත්තා. එහෙම තමයි යාපනයේ වෙනුවෙන් යාපනයේ පුස්තකාලය වෙනුවෙන් කවි ලියවෙන්නේ. වෙනදා වගේම අතින් අත ගොස් ලෙතු අතර හුර තල්ලුණා මම. රාත්‍රියේ සැතපුනේ රෑමෙද ආයෙමත් ඇහැරෙනු හිතාගෙන. ඉසි බුලන්නට සිතා වැසූ නෙත අවදි වූයේ මහා විලාසෙක. මොහොතකින් ගිනි දැල් ළඟා විය. කිනිහිරක් මැද තැලී යන ලෙස. සහෝදර පොත් හුස්ම හිරවි ඇස්ද උඩ ගොස් හිරි වැටුණු කල. සිහිය නැති වුණු නිසාවෙන් මට ඉතිරි සිද්ධිය නිච්චි නැති විය. 2013 දවසක තමයි මම මුලින්ම මාර්තු මාසයේ දවසක යාපනයේ පුස්තකාලයට යනවා මේ වගේ හැන්දෑ වරුවක. යාපනයේ පුස්තකාලයට ගෙන තියපු ගැන කියද්දි මට හම්බ වෙනවා මහාචාර්ය චේරන් රුද්‍රමූර්ති වයසේ ජයපාලන් ඒ වගේ නඩරාජා සෙල්වරාජා ඒ වගේ ප්‍රසිද්ධ චරිත. එතකොට ඊට අමතරව රාජන් හූල් මහාචාර්යතුමා ওই වගේ කණ්ඩායම් මට හම්බ වෙනවා. එතකොට ඒගොල්ලෝ කියනවා ඒගොල්ලෝ දැක්ක යාපනයේ කොහොමද? ඒගොල්ලෝ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ විදියට ඉද්දී යාපනයේ පුස්තකාලයට ගිනි තිබ්බ කිව්වහම ඔවුන් හිටපු අර මේ
නේවාසිකාගාරවලින් දුවලා ආපු හැටි. එතන මේ ඔවුන් ඇලු පිරලා ඉද්දී අපේ ආරක්ෂක අංශයේ මිනිස්සු කොහොමද බයිල කියා හූ කිය නටපු හැටි. ඒ ඔක්කොම එක්ක ඔවුන් එදා හැරිලා යන්නේ මහා වේදනාවක්. අපිට දැන් මේ ඉවසුව ඇති අපි දැන් ආයුධ ගන්න ඕනේ කියලා අර ඇඟට ඇනලා කියන තැන තමයි පුස්තකාලේ ගිනි තියෙන තැන යුද්ධයකට. නිලාරෙන් කාසිම් මහත්තයා තමන්ගේ මේ විශ්වවිද්‍යාලයේ එයා ඔහුගේ නිබන්ධනය තමයි ජයපාලන් කියන කවිය වයිසේ ජයපාලන්. ඒකේ ජයපාලන් තමන්ගේ මේ විස්තර කියද්දි කියනවා අපි එදා තමයි හිතන්නේ මේ දැන් ඉවසුව ඇති කියලා. එදා ඒගොල්ලෝ කියන උඹලා දැන් මොකද කරන්නේ මේ හූ අනිත් මිනිස්සු අඬනකොට පපුවට ගහගන්නදී මේ අනිත් ආරක්ෂක අංශවල අය අහලා තියෙන්නේ උඹලා දැන් මොකද කරන්නේ උඹලා ඔක්කොම ටික ඉවරුණානේ කියලා. එදාලු ඒගොල්ලෝ හිතාගත්තේ හැරිලා ආවේ දැන් අපි ඉවසුව ඇති අපිට තියෙන පිහිට අවිය විතරයි කියලා. අලුත් පරම්පරාව බොහෝ දෙනෙක් දන්නේ නැහැ ඒ ගැන. නිකන් ඇහිමක් විතරයි තියෙන්නේ. අත්දැකීම් නැහැ. දැන් අනිත් ඔය මැදිවයි ඒ මට්ටමේ අය තමයි කතා කරද්දි කියන්නේ මේක මෙහෙම තමයි වුනේ කියලා. අනිත් අලුත් පරම්පරාව ගැන ලොකුට කතා කරන්නේ නැහැ. ඔවුන්ට තියෙන යුද්ධය ගැන අත්දැකීම්. ඔවුන් ලයිබ්‍රරිය ගැනත් වැඩි අහන්නේ යුද්ධය ගැන මේ අත්දැකීම් ගැන. 1981 වෙද්දී ලංකාවේ තිබුණු දෙවනියට විශාලම මහජන පුස්තකාලය. මොකද විශ්වවිද්‍යාල පුස්තකාලේ ඊට වඩා පොත් තිබ්බා මේ වෙද්දී 81 ගිනි තියද්දී පොත් 97000ක් තමයි මේ පුස්තකාලේ තිබුණේ. හැබැයි ඒක ඇතුලේ තිබුණා බොහොම දුර්ලභ පොත්. ආනන්ද කුමාරස්වාමීගේ අත්පිටපත් එකතුවක් තිබුණා. ඊට අමතරව සංගම් සාහිත්‍ය පොත් තිබුණා. ඉතින් විවිධ මොකද බුද්ධිමතුන් බොහෝ දෙනෙක් බිහි වෙච්ච නගරයක් නේ යාපනය කියන්නේ. එතකොට මිෂනාරි අධ්‍යාපන ක්‍රමය ඔය හැමදේම පෝෂිත වෙච්ච භූමිය තමයි යාපනය. එතකොට විවිධ රටවල් වලින් ගෙන ආපු විශේෂ පොත් තියෙන්නේ නැත ඔය 97000 තුලේ. එතකොට ඒවා බොහෝ දෙනෙක් පාවිච්චි කරා. මොකද යාපනයේ තාමත් මම හිතන්නේ යාපනයේ තමයි වැඩියෙන් මෙහෙමනම් පුස්තකාලේ තියෙන්න ඕනේ. මේ වෙද්දී මම පහුගිය දවසක පරීක්ෂණයක් කරලා ඉවර වෙද්දී යාපනයේ මහජන පුස්තකාල විතරක් 60ක් තියෙනවා. යාපනයේ පුස්තකාලයක් පටන් ගන්නේ ඒ සමාජයේම ජීවත් වෙන මිනිස්සුන්ගේ කරමතින්. ප්‍රජා ගොඩනැගීමක් විදිහට තමයි ඒක ඇති වෙන්නේ. කිසිම රජයේ මේ සහයෝගයක් මොකුත් නැතුව ඒකට පාදක වෙන්නේ කේම් චෙල්ලප්ප කියන උසාවියක වැඩ කරපු සාමාන්‍ය ලේකම්වරයෙක්. එතකොට මේ ලේකම්වරයා ඔහුගේ තිබිච්ච අර මානුෂීය ගති නිසාම ඔහු එකතු කරන පොත්පත් සංගරා ටිකක් තමන්ගේ ලංකා හවුස් කියන තමන්ගේ නිල නිවාසයේ කාමරයක මේ තියලා අනිත් අයට ඇවිල්ලා බලන්න කියනවා. ඉතින් මේකට හිතුවටත් වැඩි ප්‍රමාණයක් එන්න ගන්නවා. අන්න ඒ වෙලාවේ මේ මිනිස්සු තීරණය කරනවා අපිට පුස්තකාලයක් ඕනි කියලා. ඒ නිසාම ඔහු පුස්තකාලයක් ඇති කරන්න හිතාගෙන හින්දු මේ ඔහු ඒ කාලේ මෙහි රටේ පාලනය තිබුණේ බ්‍රිතාන්‍යයෙන් නැතේ. ඔවුන්ගේ එක නීතියක් තමයි දෙයක් එහෙම පටන් ගන්නවා නම් පත්තරේ දැන්වීමක් දාලා ඒකට අවසර ගන්න එක. එතකොට ඔහු කරන්නේ හින්දු සනාතම් කියන පත්තරේ දැන්වීමක් දානවා පුස්තකාල පටන් ගන්න. ඒ අනුව ඔහු ඉල්ලනවා අනිකුත් පළාත් වලින් දෙමළ කතා කරන ජනයා වෙනුවෙන් විශේෂ පුස්තකාල ඕනේ. එතකොට ඔය මාතලේ, තිරිකුණාමලය, මහනුවර ඒ වගේ පැතිවලටත් එක්ක තමයි ඔහු ඉල්ලන්නේ. කොහොම හරි ඔවුන් මූලික වෙනවා මේ මහජන පුස්තකාලේ යාපනයේ හදන එකට මූලික වැඩි බරක් දෙන්න. ඒ අනුව ඔවුන් ඒකට මේ කමිටුවක් රැස් කරනවා. ඉතින් මේ ඔවුන් තීරණය කරනවා මෙච්චර සෙනගෙද්දී අපිට මේ පුංචි තැන මේක කරන්න බෑ. ඒ නිසා යාපනයේ මහ රෝහල පාරේ තියෙන තැනකට මේ පුස්තකාලේ ගෙනියන්න බදු කාමරයකට. ඊට පස්සේ ඔවුන් තීරණය කරනවා මල්ලවරල් ගොඩනැගිල්ලට මේක අරන් යන්න. මෙන්න මේ කාලේ වෙනකොට අර පෞද්ගලිකව කණ්ඩායමක් විදිහට මේක පවත්වාගෙන ආපු පුස්තකාලය නගර සභා කොමිසම ඒ වගේ නගර සභා කවුන්සිලයට ඔවුන් පවරනවා. ඒ පැවරීමත් එක්කම ඒ සමකාලීනව යාපනය ඒ නගර සභා කවුන්සිලය මහනගර සභාව බවට පත් කරනවා. එතකොට මේ සභාපතිත්වයට පත් වෙන්නේ සෑම්මේ සභාපති කියන නගරාධිපතිවරයා. ඔහු තමන්ගේ අර මූලික වැඩ සැලැස්මේදී ඔහු තීරණය කරනවා දැන් මේ පුස්තකාලයට ලොකු ගොඩනැගිල්ලක් හදන්න. අනිත් පැතිවල හැම දේවල් වෙනවා අඩුයි පුස්තකාලයකට බර දෙන එක. හැබැයි මේ මිනිස්සු ඒ කාලෙත් ඒ ගැන බොහොම ගැඹුරින් හිතනවා. ඒ නිසාම වුන් හිතනවා අපි මේ පුස්තකාලය හදන්න මෙන්න මේ ගාන්ධි මාවත ඉඩම තෝරගන්න බොහොම නිස්කලංක තැනක්. යාපන කලපු එක පැත්තකින් එක පැත්තේ මුනියප්පා කෝවිල ඒ වගේ හරි මේ නිස්කලංක තැනක්.
සුබ්‍රමණියන් මේ උද්‍යානය ළඟ ඒ කියන්නේ බොහොම පුස්තකාලය සුදුසුම තැනක් ඔවුන් තෝරගන්නවා. තෝරගත්තට පස්සේ ඔවුන්ට විවිධ විදිහට පෞද්ගලික ධන පරිත්‍යාගනවා. ඊට අමතරව ඔවුන් මේ පුස්තකාලය වෙනුවෙන් අපි අහලා තිනවා මේ දකුණේ හිටපු රූපසිංහ ඒ සමාගම සතුව තිබිලා තියෙනවා මේ සර්කස් කණ්ඩායම්. ඔවුන් ඒව පවා එහෙ පෙන්නලා මුදල් එකතු කරගෙන තියෙන මේ පුස්තකාලෙට. එතකොට ඉන්දියාවෙන් නළු නිළියෝ නාට්‍යාංගනාව ගෙන්නලා නැටුම් සංදර්ශන කරලා ඒ දේවල් වලින් තමයි සල්ලි හොයාගෙන තියෙන්නේ. ඉතින් අර තමන්ගේ මහා මේ තමන්ගේ උත්සාහයෙන් කරගත්ත දෙයක් තමයි ඒ. හැබැයි ඒකත් පුංචි දෙයක් නෙමෙයි. උන් හදන විශාල ගොඩනැගිල්ලක්. ඒකට උන් උපදෙස් ගන්නවා. ඒවකට ඉන්දියාවේ දිල්ලි විශ්වවිද්‍යාලයේ හිටපු පුස්තකාලය අධිපති අපි කියන්නේ එස්.කේ. රංගනාදන් කියලා. ඔහු රංගනාදන් මහත්තයා තමයි අපි පුස්තකාල විද්‍යාවේදී පියා විදිහට සලකන්නේ. එතකොට ඔහුගෙන් තමයි මේ මිනිස්සු ඉන්දියාවට ගිහින් තමයි උපදෙස් අරන්. එතකොට කරන එක හොඳම විදිහට කරන්න, ප්‍රමිතිගතව කරන්න තමයි උන් ඒ දේ කරන්නේ. එතකොට උන් කල්පනා කරනවා කාටද අපි දෙන්නේ මේකේ ගොඩනැගිල්ල හදන්න. එතකොට උන් කල්පනා ඒකට හොඳම කෙනා තමයි මදුරා සේවකට හිටපු රජයේ ගෘහ නිර්මාණ ශිල්පී වෙත වී.එම්. නරසිම්හන් කියන මේ අපි කියන්නේ මේ ආකිටෙක්චර් කෙනෙක් මේ ගෘහ නිර්මාණ ශිල්පියට තමයි ඔහු දෙන්නේ ඒක. එතකොට ඔවුන් මේක හොඳම විදිහට තමයි උන්ගේ පුස්තකාලේ උන්ට හරියට අර කෝවිලක් හදන්න නැකත් බලනවා වගේ කරන්න තියෙන හොඳම විදිහේ ගෘහ නිර්මාණ ශිල්පය හොයනවා වගේ ඔවුන් පුස්තකාලෙටත් ඒ ආකාරයේම මේ අවධානයක් කැපකිරීමක් කරලා තමයි කළේ. ඒ කියන්නේ උන්ට ඒක කොච්චර වැදගත්ද වෙනවද කියලා හිතන්න යන්නේ එතෙන්දී. ඉතින් ඒ හදන පුස්තකාලය පස්සේ අපි දන්න මේ මුලින්ම LTT මේ එකෙන් මේ මරණයට පත්වෙච්ච දොරේ අප්පා කියන මේ නගරාධිපතිවරයා තමයි ඒක විවෘත කරන්නේ. ඉතින් ඒ පුස්තකාලේ ගොඩනැගෙන්නේ එහෙම. ඒක අර අපි හිතන තරම් මේ කාගෙන් හරි මේ හම්බ වෙච්ච ආධාරකින් හැදිච්ච එකපාර ගොඩනැගිච්ච දෙයක් නෙමෙයි. ඔවුන්ට එකපාරේ කරපු ලොකු ගොඩනැගිල්ල ඉවර කරගන්නත් බැරි වෙනවා. ඒ පියාපත් දෙකෙන් එකයි මුලින් ඉවර කරගන්න පුළුවන් වෙන්නේ. ඒ තරමට ඔවුන් මේ ආදරය කරපු තැනක් තමයි මේ පුස්තකාලේ. ඒ නිසා මේ පුස්තකාලේ මිනිස්සුන්ට වැඩියෙන් දැනුනේ. මිනිස්සු හරියට කියවන්න පුරුදු වෙනවා. ඒ හැඟීමට ඒ කාලේ හිටියා ලොන් කියලා පියතුමේ. ඔහු ඒවකට පැට්‍රික් කොලෙජියේ හිටපු විදුහල්පතිවරයා. ඔහු එතකොට මේ අර පාත්‍රයක් ආධාර පාත්‍රයක් අරගෙන ලෝකෙ වටේ යනවා පැට්‍රික් කොලෙජියට ආධාර ගන්නයි පුස්තකාලට ආධාර ගන්නයි. ඉස්සර මේ මං දැකලා තියෙනවා ඔහුව මේ කාටුන් වලට නගනවා මිනිස්සු මේ පාත්‍රයකුත් අරගෙන මේ දුම් පයිප්පයක් කටේ ගහගෙන යනවා ඒ ආධාර එකතු කරන්න. එතකොට මේ මිනිස්සු ඔක්කොම එකතු වෙලා තමයි මේක ගොඩනංවන්නේ. ඉතින් ඒ ගොඩනැංවීමේ ඒකත් එක්ක බද්ධ වෙලා තිබිච්ච එක හේතුවක් තමයි යුද්ධයක් ඇති වෙනවා මේක විනාශ වීමත් එක්ක. අනිත් කාරණේ ලෝකයට මහා භාෂාඥයෙකු වෙච්ච හයිසින් සිංගායර ඩේවිඩ් කියන පියතුමා භාෂා 35ක් කතා කරන්න පුළුවන් උගත් දැනුමක් තිබිච්ච පියවරෙක්. ඔහු ජීවිතක්ෂයට පත් වෙනවා මේ පුස්තකාලය ගිනි තියපු ආරංචි අහලා. එතකොට අපිට ලෝකෙ නැතින පුස්තකාලයක් විතරක් නෙමෙයි මානව පුස්තකාලයක් වගේ වෙච්ච ඒ පියතුමත් අපිට අහිමි වෙනවා. අකුරු පැටලී බිම වැටි ඉකි ගසා මරණය අත්විඳි සුදු කොඩිද මල බෙරද නොමැසි අවමකුල ගේ මැදම සිදුවුණි. තුන්තරා බෝධිය සේපෙනි ගිනි දෙවිඳු ගින්නට වැඳ වැටි සත් සමුදුරද කඳුලේ ගිලි කළු පැල්ලමක් සිහි වටනේවි. මාග පරපුරේ නරුම ගිනිදලු රැක කළුවර මැදින් ඇවිදින් යාල් පානම් තොටට ගොඩ පැස බුද්ධියේ දෙවොල වැදුණු කල දෙව්ලොවද යමහල් පිපිරුණි. සිහින සිහිනක මියතුනි. අනන්ත් පාලකින්නර් කියලා මාධ්‍යවේදියෙක් මේ වෙද්දි මේ කොළඹ ජීවත් වෙනවා. මම ඔහුගෙන් අහුවා අයියේ අපේ පුස්තකාලේ ගිනි තියද්දි මොනවද දන්නේ? එතකොට ඔහු කියනවා මම එතකොට ඉලනාඩු පුවත්පතේ පුහුණු වෙන මාධ්‍යවේදියෙක්. මම උසස් පෙළ ලියලා ප්‍රතිඵල එනකන් හිටියේ. ඒ ඉන්න අතරේ පුස්තකාලේ ගිනි තියලා තිබ්බ කිව්වහම අපි පුස්තකාලේ ගාවට ආවා. ඒ එනකොට මිනිස්සු පපුවට ගහගෙන අඬනවා එතන. එතකොට එතනින් වයසක කෙනෙක් කිව්වලු ඒ අනන්ත අයියගේ කනට කරලා ඔයා දන්නවද මේ මිනිස්සු ගෙවල් වල
කෙනෙක් මැරුණත් මේ මිනිස්සු අඬන්නේ නැහැ. තමන්ගේ අභිමානයට හානියක් කියලා ඒක හිත ඇතුලේ තෙරපගෙන ඉන්නවා. හැබැයි මේ වෙලාවේ මේ මිනිස්සු අඬන හැටි බලන්න. ඒ කියන්නේ මේ මිනිස්සු පොත්වලට ඒවට තිබිච්ච ආදරේ. මේ මිනිස්සු පපුවට ගහගෙන ඇඬුවා කියලා කියන්නේ. එදා ඒ අනන්ත අයියා කියනවා එදා පුස්තකාලේ විතරක් නෙමෙයි පුච්චන්නේ ඉලනාඩු පත්තරෙත් එදා රෑම ගිනි තියලා දානවා. ඒකම් පූ බාලසිංහ පොත් හල ඇතුළු බොහෝ කඩසාප්පුත් එදා ගිනි තියලා දානවා. ආචාර්ය චේරන් රුද්‍රමූර්ති අපි කියනවා ඔහුව මේ මහා කවි රුද්‍රමූර්තිගේ පුතා. ඒතර ඔහු කියනවා ඔහු ඉස්සර මේ රණ්ඩු කරනවලු මේ මෙතන පොත් කියවන්න එන්න ඕනි කියලා ගෙදරට. සමහරලාට ඔවුන්ටත් අර මං මූණ දුන්න වගේම ඔවුන්ගේ කලාපයෙන් බැහැර නිසා ඔහුටත් ඔහු අලවඩි ප්‍රදේශයේ කෙනෙක්. ඒතකොට නගර බද නොවන නිසා ඔහුටත් සමාජිකත්වය දෙන්න බෑකම ඔහු කෙනු පුංචි කාලේ පුංචිකමට රණ්ඩු කරා මෙතන පොත් කියවන්න කියලා. එහෙම හිටපු ඔහු එවකට යාපනයේ විශ්වවිද්‍යාලයේ විද්‍යා මේ අධ්‍යයනාංශය ඉගෙන ගනිමින් ඉන්න කාලයක තමයි ඔවුන් එක බාලසිංහ නේවාසිකාගාරේ උඩ ඉන්නකොට පේනවා නගරය දෙසින් දුමක් යනවා. ඒතකොට ඔවුන් කෙනෙක්ගෙන් අහනවා ඇයි කිව්වා මේ ඔහු කියනවා දැන් පුස්තකාලේ ගිනි තියලා කියලා ඔවුන් කණ්ඩායමම මේ පිරිමි ළමයි ටික එනවා මේ පුස්තකාලේ ගාවට. එතෙන්දී ඔවුන් දකිනවා මේ මිනිස්සු බයිලා කියලා නටන මේ මිනිස්සුන්ගේ තාමත් ලිපිවල හොලියන් ලිපිවල ඔහු සඳහන් කරන මේ සින්දු පවා මේ මොනවද ඒ කිව්වේ කියලා. ඊට පස්සේ තමයි ඔවුන් යන්නේ කණ්ඩායම් හැදිලා ඔහු ටෙලෝ සංවිධානයට බැඳිලේ සමාජිකයෙක් වෙනවා. තවත් අය ඔය හැම තැනටම ගියා කියලා කියනවා. ඔය දුර්දාන්ත මනසක ඇතුළාන්තයේ කියන පරිවර්තන කෘතියේ සඳහන් වෙනවා. ඒ වෙලාවේ LTT නායකයෙකු වෙච්ච ප්‍රභාකරන් පවා එතෙන්ට ඇවිල්ලා ගියා කියලා. එතෙන්ටම තමයි ඔය එකම සමකාලීනව වෙච්ච වයිස ජයපාලන් කියන කවිය අපි ඔහු හඳුන්වන්නේ. ඔහුත් ඒවකට විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක්. ඔහුත් ආවට පස්සේ මේ දේවල් වෙද්දි මිනිස්සු හූ කියනවා අඬන මිනිස්සුන්ට උඹලට දැන් මොකද කරන්න උඹලයි දේවල් ඉවරයි කියනකොට ඔවුන් නෙවෙල තීරණය කරාලු අපි දැන් ඉවසුව ඇති අපිට දැන් තියෙන එකම පිහිට අවි අතර ගැනීම විතරයි කියලා. ඒ නිසාම ඒ වෙනුවෙන් මම කවියක් පවා ලියලා තිබ්බා ඔහුගේ කතාවට. හඳේ හාවෝ තැන තැන මැරිලා තිබුණි. ඉරේ ගිරව් පිච්චි අලු වී වැටුණි. උතුල චන්ද්‍රපටු නලලත ලේ වැටුණි. ගිනි පුපුරකින් ඉකියක් පිටවනු ඇසුණි. එක කොටසක් හිටියා මැදම ඉන්න ඕනි කියලා හිටපු කොටසක්. රාජන් හූල් වගේ කට්ටිය කරේ ඒගොල්ලෝ මැද හිටියා. වුන් බිඳුරු තල්රුක වගේ දේවල් ලියන්න පටන් ගන්න යන්නේ ඒ කාලෙදී. මේ හරියට අර දැලිපිහියෙන් කිරි කනවා වගේ එක පැත්තකින් LTT එක පැත්තකින් රජයක් ඒ වගේ ලොකු ප්‍රශ්න ගොඩක් තියෙදිත් ඔවුන් තමන්ගේ අර ශාස්ත්‍රීය මේ බන්ධනයත් එක්ක ඔවුන්නේ තීරණය ගන්නවා අපි ලියනවා මේක කියලා. ඒ වගේ මැදක හිටපු ශාස්ත්‍රඥයෝ හිටියා. එදිරිවීර සරච්චන්ද්‍ර එතකොට කෝ ආනන්ද හාමුදුරුවෝ ප්‍රසිද්ධ නිලි අයිරාංගනී සේරසිංහ ඒ වගේ එක ලොකු පිරිසක්. ඊට අමතරව ඉයන් ගුණතිලක ලෝක ප්‍රසිද්ධ බිබ්ලියෝග්‍රැෆර් කෙනෙක් විදිහට අපි හඳුන්වන්නේ. ඔහු වගේ මිනිස්සු එකතු වෙනවා මේ ඔවුන් මේ කොළඹ මහා නගර සභාව ඇතුලේ මේ රැස්වීම් පවත්වනවා මේ සම්බන්ධයෙන්. ඒතකොට එළියේ පෙළපාල ගිහින් තියෙනවා. කෝ ආනන්ද හාමුදුරුවෝ කියන විදිහට ඔවුන් පෙළපාල ගියාලු. එතකොට මෙහෙන් ආධාර අරගෙන ඔවුන් යාපනයට යන ලෑස්ති වෙලා තියෙනවා. එතකොට මෙහෙන් ඒ වෙනුවෙන් මේ හඬ නගපු පිරිසක් ඉන්නවා. ඒක දිගේ සමහර පුවත්පත් කලාවේදී වෙනුවෙන් හඬ නගලා තියෙනවා. එතකොට අපි හිතන් හිටර මෙහෙ මිනිස්සු ඇස්කම් පියාගෙන හිටියේ නැහැ. හැබැයි අපි හිතපු තරම් මිනිස්සු කතා කරන්නේ නැහැ. සමහරට ඒකට විවිධ කාරණා එල්ල වෙන්න නැති ඒ කාලවල තිබිච්ච දේශපාලනික බලපෑම් මෙහෙම. අර එතකොට මිනිස්සු මේ හඬක් නොනගා හිටියද තොරතුරු හරියට ලැබුණ නැද්ද කියන්න දන්නේ නැහැ. කොහොම වුණත් එක කොටසක් මෙහෙ එදා වගේම අර ඒකට විරුද්ධව මේ බය නැතුව නැගී සිටපු කොටසක් හිටියා. තුරේ රාජා කියන ඉංජිනේරුවරයෙක් තමයි මුලින්ම මේක ප්‍රතිසංස්කරණ කටයුතු වලට තෝරන් තියෙන්නේ. ඊට පස්සේ ඔහුට මොකක් හරි සිදුවීමක් එක්ක ඔහුට මේක බැරි වෙනවා කරන්න. ඒ කියන්නේ මම හිතන්නේ ඒ කාලේ තිබිච්ච ආරක්ෂක තත්ත්වයක් එක්ක ඒක බොහොම අමාරු දෙයක්. ඉංජිනේරුවන්ට එතන වැඩ කරන්න. ඊට පස්සේ ඒක ඒ මූලිකව මංගල සමරවීර කියන එවකට හිටපු අමාත්‍යවරයා ඒකට මූලික වෙනවා. ඊට පස්සේ ලක්ෂ්මන් කදිරගාමර කියන අමාත්‍යවරයා මේ වැඩෙත් එක්ක ඒගොල්ලෝ ඉන්නවා. එතකොට මේ බොහෝ දෙනෙක් විද්වතුන් කියනවා ජපානයේ හිරෝසිමා නාගසාකි වලට බෝම්බ දැම්මට පස්සේ ඒ මිනිස්සුන්ට එහෙම දෙයක් ආයේ
ඒ වගේ විනාශයකට ඔළුවක් නොයවන්න ආදර්ශකයක් විදිහට ඒගොල්ලෝ හිරෝසිමාවේ පිච්චිච්ච දේවල් තියෙනවා. ඒ බිල්ඩින් එහෙමම ඉතුරු කරනවා මේ කටුගෙවල් විදිහට, කෞතුකාගාර විදිහට. ඔවුන් කියනවා මෙහෙත් එහෙම කරන්න කියලා. හැබැයි අපේ මිනිස්සු බොහොම අකීකරු විදිහට ඒක එහෙම හිතන්නේ නැහැ. උන් නිතුවා අර දේවල් ඔක්කොම මකා දාන්න පුළුවන් සුදුහුණු ගාපු ආයි ගොඩ නැගිල්ලක් හැදීමෙන් කියලා උන් සම්පූර්ණයෙන් මේක නැවත ප්‍රතිසංස්කරණය කරනවා. ඒකට බොහෝ හිතට දෙන මිනිස්සු තාමත් ඉන්නවා. මරා සැඟවිය හැකිද යමෙකුට ඔබේ සොඳුරුම මතකයන් සුණු විසුණු වූවා පමණකි උන් සමග ඉපදුණු රිදු සිතුම්. මහවැහි නැතත් බිම තෙමාලන්නට දිවා රෑ දෙක සෙනෙහසින් පිට්ටනිය තව පැල නැගෙනවා සවි රැගෙන ඔබේ මතකයෙන්. ඇල්බර්ට් දොරේඅප්පා පුස්තකාලයට කියනවා මට තාම මතකයි මල්වරය දින නුඹේ පිවිතුරු සිනාකැන් නෑවුවෙමිදිය සුබ නැකැත් මැද පිරුණු කලයෙන් මාතින්. ගිනි තියා උන් තුටු පහට වූවද පොත් පිරුණු ලැම පාරමින් විය කිලා යනු ඇත රුදු සිනාවක් දුටුවතින් නුඹ නවරුවින්. යාපනයේ පුස්තකාලය ගිනි තිවීම ගැන කතා කරද්දී බොහෝ දෙනෙක් කියන්නේ ආයක දකුණු ආසියාවේ විශාලම පුස්තකාලය ලංකාවේ මහා පොත්වගේ අත එහෙම නෑ. ඒ කාලෙ තිබ්බේ පොත් 97000ක් විතරයි. එවකට හිටපු පුස්තකාලය අධිපතිවරයෙක් වෙච්ච ඉයන් ගුණතිලකයන් පෙන්වා දෙනවා ඒ වෙද්දී ඒ පොත් 97000 කියන්නේ ලංකාවේ දෙවනියට විශාලම මහජන පුස්තකාල වලින් දෙවනි එක යාපනය කියන එක. එතකොට බොහෝ දෙනෙක් හිතන් ඉන්නවා අපි යාපනයේ පුස්තකාල ගිනි තැබීම ගැන කතා කරන්න ඕනේ ඒ වෙනුවෙන් හිට ගන්න ඕනේ අය කියලා හිතුවොත් ආයක විශාල වීම කියන එකද කියලා. මං කියන්නේ ඒක විශාල වීම නිසා නෙමෙයි අපි හිට ගන්න එකක් ඒ මේ ගිනි තිබෙ දැනුම. තවත් මිනිසුන්ගේ හැඟීම් වල සමූල ඝාතනයක් එතන උනේ. අනිත් කාරණේ තමයි මේ මිනිසුන්ගේ ආත්මය තමයි පුස්තකාලයේ තිබුණේ. ඔවුන් ගොඩනංගාගෙන ඔවුන් හැමතිස්සෙම හිතුවේ අපිට තියෙන්නේ මේ අපි වැටිලින්න මේ රට ඇතුලේ අපිට තියෙන දැනුම තමයි අපේ ශක්තිය තිබුණේ. ඉගෙනීම තමයි ඔවුන්ගේ එකම දෑවැද්ද තිබ්බේ මේ පරම්පරාවෙන් හෝ කොහෙන් හරි ඔවුන්ට තිබ්බ එකම සැනසීම දැනුම කියන එක. ඒ ඔස්සේ තමයි ඔවුන් මේ වෙනුවෙන් අඬා වැටුනේ. ඒව හිතද්දී අපි මිනිස්සු විදිහට තමයි මේ පුස්තකාලේ ගිනි තැබීම වෙනුවෙන් අපි විරුද්ධ විය යුත්තේ.